ඒතර ගරාජ් කාරයා කියන්නේ චාටර් චරිතයක් නෙවෙයි, ඩොක්ටර් කෙනෙක්. මං බලාගෙන ඉන්නවා සමහර වෙලාවට මගේ වාහනේ ට්‍රබල් එකක් වුණාම අර ඩොක්ටර් තමන්ගේ ඇඳුම ඇඳ ගන්නවා වගේම ගරාජ් එකේ ඉන්න එක්කෙනත් ඒප්‍රන් එක ඇඳ ගන්නවා. ඩොක්ටර් නළාව අරගෙන එනවා වගේම ගරාජ් එකේ ඉන්න එක්කෙනත් ඒ ටූල් බොක්ස් එක අරගෙන එනවා. ඩොක්ටර් ලෙඩාට රෙද්දක් පෙරවනවා වගේම එයත් මොකද්ද කරන්නේ? කාර් එකේ බඳ කොටසේ අර කළු තෙල් ගෑවෙනවට එයත් ඒකට රෙද්දක් පෙරවනවා. ඒ වගේම ඉතාම පරෙස්සමෙන් සූක්ෂමව ඩොක්ටර් ස්කෑන් කරලා ලෙඩේ හොයා ගන්නවා වගේම එයත් මැෂින් එක ගහලා ස්කෑන් කරලා ලෙඩේ හොයා ගන්නවා ට්‍රබල් එක. අවසානට ඩොක්ටර් ටූල්ස් පාවිච්චි කරලා ඒ අදාළ පාර්ට් එක හෙමින් සිරුරේ ගලවනවා වගේම එයත් ටූල්ස් පාවිච්චි කරලා පාර්ට් එක හෙමින් සිරුරේ ගලවනවා. හැබැයි අන්තිමට ඩොක්ටර් ප්‍රතිකාර කරලා තියෙන්නේ පණ තියෙන මිනිස්සෙකුට, මෙයා ප්‍රතිකාර කරලා තියෙන්නේ පණ නැති යකඩ ගොඩකට. වෙනස ඔච්චරයි. එයත් ඩොක්ටර් කෙනෙක්, මෙයත් ඩොක්ටර් කෙනෙක්..